ada sahukah jari ada apa bishie? Ikalos terus ini dapat menurun tamai mangkar mak kerana balap itu bishie sen mama ada kata agan ni apa sahaman pele prasne patre lebunu prasne itu prasne ratawan pilih mandu ratawat didas dasi ini lah didas bishie ke warga lakwa lebunu prasne wala adine kiri mak pilih napi itu didas bishie ke Dedas visi tuna warshe prasne pili pana au bode akla bagani ma urukara gani ma samai kada mage video pada me pada na balapa tua eman darune api ya dala pada sa reamu yarde ono pada mama martu kong eri la badi latina wasra haeta keti prasne ratangan na dene kerla dedas visi deka korang dedas visi tuna Anuman prasne soya agani mukila kan didas visi deka visi tuna warshe ta dala beda prasne batre da anuman karna apida lebei kila hitene prasne soya agam mukila tamai ada mage widi padri ma kawa mana yapi prasne rata wadene karna mumeta indala esanaman didas dase warshe di labadi bu prasne mulimo peyogi kare gano ta obata man tire dakla dina prasne Eka pi honin kiwa balamu, dan meka pi kiane pahata sandahan MNOP yana siti yugale yadene kerla, angka dahana me angka wisiana prasno da pili turusa pehane kila kino, eto kota e yarte onna pi da embala kino, bawana kiri ma, rida wakani lata wima, yogi wia ya mola lata wima, ilang kada mana sika ati tia ati wima, oya ati wasien na pi da, karmu deka deno aika sirusia kerte, එයටදී අපෙන් අහනවා ප්‍රශ්න දෙකක් බොහෝ විට පළමු වෙන්නේ වැඩිවීම දෙවන්නේ වැඩිවීමට බලපාන ආකාරයේ තියෙන පිළිතුරු මොනවද? ඒ වගේම පළමු වෙන්නේ වැඩිවීම දෙවන්නේ අඩුවීමට බලපාන හේතු මොනවද කියලා. ඒකෝ දැන් මෙවැනි ප්‍රශ්නයකට අපි පිළිතුරු ලියනකොට මුලින්ම කරන්න ඕන මේ දීලා දෙන සිද්ධි උගලේ එම සටහන හදා ගැනීම. ඒ කියන්නේ පළමු වෙන්නේ වැඩිවීම සහ දෙවන්නේ අඩුවීම හෝ වැඩිවීම පිළිබඳ සටහනක් හදා ගැනීම තමයි මුලින්ම කරන්න ඕන. දැන් එයටදී අපි බලමු Impian aksara arti apa itu? Nah, bawa nak kirim, kreda, menitukirim, yogi, ya, amal menitukirim, wedi bima makin manusia kan itu dia apa itu pulang adu kerja ni, itu kotor, nah, itu palamu ni wedi bima tu ni, adu bima itu balapan lagi lah, mana mevide sekarang nak kapi handle ni, niwa ke prasne kita yudah kan? Ilang kata matpatro bawite sah, dumbeti bawite, melakim, wedi kerja ni kotor, apa itu pulang ni, sahukya jiwa gata kirim, hati awa wedi kerja. එවගේම යහපත් අන්තර්පුද්ගල සම්බන්ධතා ප්‍රමාණය වැඩි කර ගන්නකොට අපිට පුළුවන් වෙනවා මනෝ සමාජීය යහපැවැත්ම වැඩි කර ගන්න. ඊළඟට දිගු වේලාවක් එකතන හිඳගෙන රූපාණී නැරඹීම හා පරිගණක ක්‍රීඩාවල නිරත වීම වැඩි වෙනකොට ක්‍රියාකාරී දිවි පැවැත්ම ඇති කර ගැනීම හැකියාව අපිට අඩු වෙනවා. ඔන්න දැන් අපි සටහන හදාගත්තා. දැන් ඒ අනුව අපි අදාළ ප්‍රශ්නවලට පිළිතුරු ලියමු. ඒ යටතේ අපි කතා කරනවා 19 වෙනි ප්‍රශ්නය Palamu enne wedi wima dewenne adu wima kerei balapana siti yuga lewan. Kalau dengan orang nabi mesa kanan nu orang akan dulu bang. M balat ini nama palamu enne wedi wima dewenne adu wima. Ewak nama P balat ini nama palamu enne wedi wima dewenne adu wima. Enam pilih tur edita M P kena pilih tur apa itu lah bahagian dulu bang. Yang ada orang na apa ini pilih tur dewenne pilih tur edi nama apa ini orang negara bahagian na. Orang apa ini milang na kata agamu ekat ini nanti dewenne prasne. Palamu enne wedi wima kerei Balapan sih itu juga. Itu udah pilih penua. N sah oke na sih diin dekay. Tama me dekay mau wedding mau diin. Enak. N sah oke na pilih dulu me sah. Laba dengen pulang. Itu udah mana meveni kramu aja. Tama me bagai pas negita. Tapi utara lino udah anugerah ne keran. Ilang kita me awu dulu mau tahu pas negita berdiri lagi no. Ika kena tapi adine keran. Itu udah tisar tis. Nama pas ne laba di lagi me pilih oleh ta. Emang tapi ya aku tuh itu me kat hadagam. එතකොට මේක කියනවා නිසි පරිදි අඟ උණුසුම් කිරීමේ ව්‍යායාම වල නිරත වීම වැඩි වෙනකොට ක්‍රීඩාවේදී සිදුවිය හැකි මාංශ පේශී හා අස්ථි සම්බන්ධ සුළු අනතුරු අඩු කර ගන්න පුළුවන්. ඊළඟට වැඩි වාර ගණනක් උඩු තල්ලුව නිරත වීමෙන් නිරත වීම වැඩි වෙනකොට පේශීමේ දැරීමේ හැකියාව වැඩි කර ගන්න පුළුවන්. ඊළඟට පේශී තුල ලැක්ටික් ක්‍රමය තැන්පත් වීම වැඩි වෙනකොට පේශී විඩාවත් වැඩි කර ගන්න පුළුවන්. නැත්තම් වැඩි වෙනවා. ඊළඟට උපකරණ විසිකිරීමේදී සුළඟේ ප්‍රතිරෝධයේ ඇතිවීම වැඩි වෙනකොට උපකරණ විසිකරන උපකරණයේ ගමන් මාර්ගයේ දුර ප්‍රමාණය අඩු වෙනවා.
එතකොට මෙන්න මේ විදිහට සටහන හදාගත්තාම දැන් අහනවා අපෙන් ප්‍රශ්නය පළමුවන්නේ වැඩිවීම දෙවන්නේ වැඩිවීම කෙරේ බලපාන සිද්ධි යුගලයන්නේ. එතකොට අපිට මේ සටහනෙන් හොයා ගන්න පුළුවන් L සහ M කියන සිද්ධි දෙක තමයි මේ සඳහා දායක වෙන්නේ. ඊළඟට පළමුවන්නේ වැඩිවීම දෙවන්නේ අඩුවීම කෙරේ බලපාන සිද්ධි යුගලය අපිට දක්වන්න කියනවා. එතකොට අපි දන්නවා K සහ N කියන පිළිතුර තමයි මේ සඳහා දායක කරගන්න වෙන්නේ. ඒතර හරිම ලේසි මේ ප්‍රශ්නෙට උත්තර ලියන්න. එතකොට මේ මම මේ කරපු මේ රටාව අනුගමනය කරන්න. එතකොට ප්‍රශ්නේ පිළිතුරු වැරදෙන්නේ නැහැ. ඒතර මේ අවුරුද්දේ කෙටි පේපර් එකේ මේ රටාවෙන් ප්‍රශ්න දෙකක් අවස්ථා දෙකකදී ප්‍රශ්න හතරක් අපිට ලබා දීලා තියෙන බව මේ ප්‍රශ්න අධ්‍යයනය කිරීමෙන් අපිට හොයා ගන්න පුළුවන්. අපි යමු 2017 අවුරුද්දට. 2017 අවුරුද්දේ ඒ වගේ ප්‍රශ්නයක් දීලා තිනවා. බොහෝ විට මේක 18 19 20 වගේ ප්‍රශ්න වලට එක ප්‍රශ්නෙකුත් ඊළඟට 35 ඉඳලා 50 40 දක්වා තියෙන ප්‍රශ්න වලින් එක ප්‍රශ්නෙකුත් අපිට මේ සඳහා ලබා දෙනවා. හොඳයි අපි 2017 අවුරුද්දේ ප්‍රශ්නෙට උත්තර දෙමු. එතකොට මේකේ අර විදිහටමයි සිද්ධිය කියන්නේ. එතකොට අපිට මේක කියනවා A කියන එකෙන් නායායාම හේතුවෙන් මිනිස් ක්‍රියාකාරකම් හඳුනාගෙන පාලනය කිරීම වැඩි කරගන්නකොට නායායාම වලින් සිදුවන අනතුරු අඩු කරගන්න වළක්වා ගැනීම අඩු කරගන්න වැඩි කරගන්න පුළුවන්. ඊළඟට ධනාත්මක අන්තර්පුද්ගල සම්බන්ධතා වර්ධනය වීම වැඩි කරගන්නකොට මානසික ආතතිය හා සම්බන්ධ ගැටලු අපිට අඩු කරගන්න පුළුවන්. ඊළඟට නිසි කළමනාකරණය නිසි පරිදි කළමනාකරණය කැලිකසල කළමනාකරණය කිරීම වැඩි කරගන්නකොට අපිට පුළුවන් ඩෙංගු රෝගී ව්‍යාප්තිය අඩු කරගන්න. ඊළඟට ලිංගික සම්බන්ධතා එක් විශ්වාසවන්ත සහකරුවෙකුට හෝ සහකාරියකට සීමා නොකිරීම වැඩි වෙනකොට ප්‍රජනක පද්ධති ආශ්‍රිත රෝගත් වැඩි වෙනවා. එතකොට මෙන්න මේ විදිහට සටහන හදාගත්තාම දැන් අහනවා අපෙන් පළමුවෙන්නේ වැඩිවීම දෙවන්නේ වැඩිවීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය වන්නේ. එතකොට අපි දන්නවා ඒ සඳහා අපිට ඒ දෙකම වැඩි වෙන සිද්ධි යුගලයේ ඒ සහ D විදිහට නම් කරන්න පුළුවන්. එහෙනම් පිළිතුර දෙවන පිළිතුර විදිහට අපිට ලබා දෙන්න පුළුවන්. ඊළඟට පළමුවෙන්නේ වැඩිවීම දෙවන්නේ අඩුවීම කෙරෙහි බලපාන්නේ B සහ C කියන සිද්ධි යුගලය. එහෙනම් ඒ සඳහා අපිට තුන්වන පිළිතුර මේ සඳහා ලබා දෙන්න පුළුවන්. මේ ප්‍රශ්නය හරිම ලේසි. මේ ක්‍රමවේදයට කරපුවම මේ ලකුණු හතරම ඕගොල්ලන්ට ප්‍රශ්න පත්‍රයේ ලබා ගන්න පුළුවන්. හොඳයි. ඒ වර්ෂයේ දීලා තියෙන අනිකුත් ප්‍රශ්න අපි බලමු. ඒක බොහෝ විට 38 39 40 කියන ප්‍රශ්න දෙක තමයි දීලා තියෙන්නේ. එතකොට ඒක කියනවා A කියන කොටසෙන් නුසුදුසු ක්‍රීඩා උපකරණ භාවිත කිරීම වැඩි කරනකොට ක්‍රීඩාවේදී සිදුවන අනතුරු අපිට වැඩි කරගන්න පුළුවන්. ඊළඟට ක්‍රීඩකයාගේ ප්‍රතික්‍රියා වේගය හොඳින් පවත්වා ගැනීම වැඩි වෙනකොට තරඟ ජය ගැනීමේ හැකියාව අපිට වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම යෝගී ව්‍යායාම වල නිරත වීම වැඩි කරගන්නකොට මානසික ආතති ඇතිවීමේ ප්‍රවණතාවය අපිට අඩු කරගන්න පුළුවන්. ඊළඟට ක්‍රීඩකයෙකුගේ නම්‍යතාවය වැඩි වෙනකොට අපිට පුළුවන් සන්ධිවල ක්‍රියාකාරීත්වය ඇති වෙන බාධාවන් අඩු කරගන්න. එතකොට මේ විදිහට සටහන හදාගත්තාම දැන් මේ ප්‍රශ්නෙට ඉතාම ලේසි පිළිතුරු ලියන්න. එතකොට මේක අපිට කියනවා පළමුවෙන්නේ වැඩිවීම දෙවන්නේ වැඩිවීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය. ඒකර අපි දන්නවා ඒ සඳහා අපිට භාවිත කරන්න පුළුවන් A සහ B කියන සිද්ධි යුගලය. එහෙනම් ඒ සඳහා පළවෙනි පිළිතුර අපිට ලබා දෙන්න පුළුවන්. ඒ වගේම පළමුවෙන්නේ වැඩිවීම දෙවන්නේ අඩුවීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය. ඒ සඳහා අපිට දායක කරගන්න වෙන්නේ C සහ D කියන සිද්ධි යුගලය. එහෙනම් ඒ සඳහා අපිට හතරවෙනි පිළිතුර ලබා දෙන්න පුළුවන්. හොඳයි. අපි යමු ඊළඟට 2018 වර්ෂයේදී අපිට ලබා දීපු ප්‍රශ්නය පිළිබඳ අධ්‍යයනය කරන්න. 2018 දී තොන්න මම කිව්වා වගේ 18 19 20 කියන ප්‍රශ්න වලින් තමයි මේ ප්‍රශ්නය ඒ ආසන්න හරිය ප්‍රශ්නයකට තමයි මේ ප්‍රශ්නේ ලැබෙන්නේ. හොඳයි මේක දිහා අපි බලමු. A එකෙන් අපිට සිද්ධි දෙකක් දීලා තියෙන සිද්ධි කොටස් දෙකක් දීලා තියෙනවා. මත්ද්‍රව්‍ය භාවිතය හා දුම්වැටි භාවිතය වැළකීම වැඩි වෙනකොට හෘද රෝග වලට භාජනය වීම සහ ලිංගික බලහීනතාවට පත්වීමේ අවදානම අඩු වෙනවා. ඊළඟට වගකීමෙන් හා විචාරශීලී චින්තනයෙන් යුතුව තීරණ ගැනීම වැඩි වෙනකොට සාර්ථක ලෙස අභියෝග ජය ගැනීම වැඩි වෙනවා. ඊළඟට අධ්‍යාපනය තරඟකාරී සහ විභාග කේන්ද්‍රීය වීම වැඩි වෙනකොට ශිෂ්‍යයන්ට මානසික ආතතියත් වැඩි වෙනවා. ඊළඟට නිෂ්ඵල ආහාර කාබනික පැනවීම පරිභෝජනය සීමා කිරීම වැඩි කරගන්නකොට ස්ථූලතාවය අපිට අඩු කරගන්න වීම අඩු කරගන්න පුළුවන්. දැන් මේ සිද්ධි මේ විදිහට සටහන අනුව අපිට පුළුවන් පළමුවෙන්නේ වැඩිවීම දෙවන්නේ වැඩිවීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය හොයාගන්න. ඒතර දැන් මේකට අනුව පළමුවෙන්නේ වැඩිවීමත් දෙවන්නේ වැඩිවීමත් දෙකම තියෙන සිද්ධි යුගල වෙන්නේ B සහ C. එහෙනම් අපිට තුන්වෙනි පිළිතුර මේ සඳහා ලබා දෙන්න පුළුවන්. ඊළඟට 20 වෙනි ප්‍රශ්නේ කියන්නේ පළමුවෙන්නේ වැඩිවීම දෙවන්නේ අඩුවීම කෙරෙහි බලපාන
සිද්ධි යුගලේ නම් ඒ සඳහා අපිට එන්නේ ඒ සහ ඩී කියන සිද්ධි යුගලේ. ඒකෝර දැන් මේ විදිහට සටහන හදාගත්තාම මේ ප්‍රශ්න දෙකට ඉතාම ඉක්මනින් පිළිතුරු සපයා ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි. මේ අවුරුද්දේම ලැබිච්ච අනිත් ප්‍රශ්න කොටසටත් අපි යමු. ඒතකොට බොහෝ වෙලට මම කිව්වා 35 40 අතර තියෙන ප්‍රශ්න අතර තුරයි මේ ප්‍රශ්නේ ලැබෙන්නේ කියලා. එතකොට ඔන්න ඒ හා සම්බන්ධව ප්‍රශ්න 2018 දිත් ලැබිලා තියෙනවා. එතකොට ඔන්න අපි කතා කරනවා ක්‍රීඩා නීති රීති අනුගමනය කිරීම වැඩි වෙනකොට සාධාරණ තරඟ පවත්වීමේ හැකියාව මොකද වෙන්නේ වැඩි වෙනවා. ඊළඟට ක්‍රීඩකයාගේ ආධාරක පතුල විශාල වීම වැඩි වෙනකොට ක්‍රීඩකයාගේ සමබරතාවය පවත්වා ගැනීම හැකියාව වැඩි වෙනවා. ඊළඟට ප්‍රමාණවත් පරිදි ව්‍යායාම වල යෙදීම විවේකය ලබා ගැනීම වැඩි කර ගන්නකොට පේශි පද්ධතියේ ක්‍රියාකාරීත්වයට බාධා පැමිණවීම අඩු වෙනවා. කෙටි දුර ධාවකයෙකුගේ ප්‍රතික්‍රියා වේගය අඩුවීම වැඩි වෙනකොට කෙටි දුර ධාවකයාගේ තරඟ ජය ගැනීමට ඇති හැකියාව අඩු වෙනවා. ඒතර මේ විදිහට සටහන හදාගත්තාම දැන් අපිට පුළුවන් 38 වෙනි ප්‍රශ්නෙට පිළිතුරු ලියන්න. පළමු යන්නේ වැඩි වීමද වෙන්නේ වැඩි වීම කියන බලපාන සිද්ධි යුගලය වන්නේ. ඒතකොට අපි දන්නවා පළමු යන්නේ වැඩි වීමයි දෙවන්නේ වැඩි වීමයි දෙකම තියෙන P සහ Q කියන සිද්ධි දෙකේ එහෙනම් අපිට පළවෙනි පිළිතුරු මේ සඳහා ලබා දෙන්න පුළුවන්. ඊළඟට 39 වෙනි ප්‍රශ්නේ අපිට ලබා දෙන තියෙනවා පළමු යන්නේ වැඩි වීම දෙවන්නේ අඩු වීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය. එහෙනම් අපිට R සහ S කියන සිද්ධි දෙක මේ සඳහා ලබා දෙන්න පුළුවන්. ඒ සඳහා තුන්වෙනි පිළිතුර අපිට ලබා දීමේ හැකියාව තියෙනවා. අපි යමු ඊළඟට 2019 වර්ෂයේදී අපිට ලබා දීපු ප්‍රශ්නේ පිළිබඳව අධ්‍යයනයක් කරන්න. අන්න එතකොට 2019 වර්ෂයේදී ලැබිච්ච පළවෙනි ප්‍රශ්නේ 19-20 කියන ප්‍රශ්න දෙකට පිළිතුරු ලියන්න අපිට දීලා තියෙනවා සිද්ධි යුගල් හතර. හොඳයි. ඒ යටතේ අපි කතා කරනවා ඒ සිද්ධියේදී තම ඉලක්ක සපුරා ගැනීම සඳහා නිසි පරිදි කාලකලමනාකරණය කර නොගැනීම වැඩි කර ගන්නකොට මානසික ආතතිය ඇතිවීම වැඩි වෙනවා. ඊළඟට තරහා බය වැනි දැඩි චිත්ත වේගයන් ඇතිවීම වැඩි වෙනකොට හෘද ස්පන්දනයේ හුස්ම ගැනීම දාඩිය දැමීම ආදී ශාරීරික වෙනස්කම් ඇතිවීම වැඩි වෙනවා. පිරිසිදුණු අවස්ථාවකදී වහාම එම ස්ථානයේ පිරිසිදු ජලයෙන් ගලා යන ජලයෙන් සේදීම වැඩි කර ගන්නකොට දියපට්ට ඇතිවීමේ ප්‍රවණතාවය අඩු වෙනවා. ඊළඟට නියමිත කාල සීමාවක් තුළ ප්‍රතිශක්තිකරණ එන්නත් ලබා දීම වැඩි කර ගන්නකොට රෝග බෝවීමේ ප්‍රවණතාවය අපිට අඩු කර ගන්න පුළුවන්. ඒකට දැන් මේ chart එක ගන්නවා අපිට පුළුවන් 19 වෙනි ප්‍රශ්නෙට පිළිතුරු ලියන්න. පළමු යන්නේ වැඩි වීම දෙවන්නේ වැඩි වීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය වන්නේ. ඒතර පළමු යන්නේ වැඩි වීමයි දෙවන්නේ වැඩි වීමයි දෙකම තියෙන A සහ B කියන පිළිතුරු දෙකේ එහෙනම් අපිට පළවෙනි පිළිතුරු මේ සඳහා ලබා දෙන්න පුළුවන්. ඊළඟට පළමු යන්නේ වැඩි වීම දෙවන්නේ අඩු වීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය වන්නේ. එහෙනම් අපිට ඒ සඳහා භාවිතා කරන්නේ B, C සහ D කියන සිද්ධි යුගලය. එහෙනම් ඒ සඳහා හතරවෙනි පිළිතුර අපිට ලබා දෙන්න පුළුවන්. මේ වර්ෂයේදීම ලැබුණු අනිත් ප්‍රශ්නය පිළිබඳවත් අපි අධ්‍යනයක යෙදෙමු. ඒ සඳහා ඔන්න අපිට කියනවා ඒ පාසල තුල ක්‍රියාත්මක වන ශාරීරික අධ්‍යාපන වැඩසටහන් වල නිරත වීම වැඩි වෙනකොට සමබර පෞරුෂය ගොඩනගා ගැනීමේ හැකියාව ඇතිවීම වැඩි වෙනවා. ඊළඟට ක්‍රීඩකයෙකු ක්‍රමානුකූලව පුහුණු වීම වල නිරත වීම සීමා කිරීම වැඩි කරනකොට පේශි වල නිපදවන ලැක්ටික් අම්ලයේ බිඳ හෙලීමේ හැකියාව අඩු වෙනවා. ඊළඟට ඍජුව සිටගෙන සිටින ක්‍රීඩකයෙකුගේ ගුරුත්ව කේන්ද්‍රය පහළ මට්ටමකට ගෙන ඒම වැඩි කර ගන්නකොට ක්‍රීඩකයාගේ සමබරතාවය ඇතිවීම වැඩි වෙනවා. ඊළඟට ක්‍රීඩකයා කණ්ඩායමේ ක්‍රීඩකයන් අතර අනවබෝධයකින් යුතුව කටයුතු කිරීම වැඩි වෙනකොට හොඳ දක්ෂතාවයන් පෙන්වීමේ හැකියාව අඩු වෙනවා. ඔන්න අපි ඒ සටහන හදාගත්තා. දැන් ඒ අනුව අපෙන් අහනවා පළමු යන්නේ වැඩි වීම දෙවන්නේ වැඩි වීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය. ඒතර පළමු යන්නේ වැඩි වීම ඒ වල තියෙනවා දෙවන්නේ වැඩි වීමත් සමග. ඊළඟට ආපහු තියෙනවා C වල. එහෙනම් පිළිතුර ඒ සහ C කියන එක එනම් දෙවන පිළිතුර අපිට මේ සඳහා ලබා දෙන්න පුළුවන්. ඊළඟට පළමු යන්නේ වැඩි වීම දෙවන්නේ අඩු වීම කෙරෙහි බලපාන සිද්ධි යුගලය අපිට දෙන්න කියලා කියනවා. ඒතර ඒ සඳහා අපිට භාවිත කරන්න පුළුවන් B සහ D කියන සිද්ධි යුගලය. එතකොට මම බලන්න හරිම ලේසි මේ ප්‍රශ්න රටාව අධ්‍යයනය කරපුවාම මේ ප්‍රශ්න හතරටම අපිට පිළිතුරු ලබා දෙන්න පුළුවන්. එතකොට අපිට මේ ලකුණු හතර බොහොම පහසුවෙන් ප්‍රශ්න පත්‍රය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි යමු 2020 වර්ෂයේදී අපිට ලැබුණු ප්‍රශ්නය පිළිබඳව. එතකොට 2020 වර්ෂයේදී සිද්ධි හතරක් දීලා නැහැ, සිද්ධි තුනයි දීලා තියෙන්නේ. එතකොට ඒ යටතේ ඒ කියන කොටසෙන් දීලා තියෙනවා දරුවන්ට නිසි කලට නිසි ප්‍රතිශක්තිකරණය ලබා දීම වැඩි වෙනකොට දරුවන්ගේ වසංගත රෝග සමහරකට භාජනය වීම අඩු කර ගන්න පුළුවන්. ඊළඟට දීර්ඝ කාලීනව මානසික ආතතියට ලක්වීම වැඩි වෙනකොට
විෂාදීය වැනි මානසික රෝගී තත්ත්වයන් හට ගැනීම අවදානම වැඩි වෙනවා. ඊළඟට පුරුද්දක් ලෙස බුලත් කෑම දුම්පානයේ මත්පැතුර භාවිත කිරීම වැඩි වෙනකොට ආහාර මාර්ග ඒ සහ සුවසන පද්ධතිය පිළිකා හට ගැනීමේ ප්‍රවණතාවය වැඩි වෙනවා. දැන් අපෙන් අහනවා ප්‍රශ්නේ පළමු වෙන්නේ වැඩිවීම දෙවැන්නේ වැඩිවීම කරේ බලපාන සිද්ධි යුගලයේ වන්නේ. එතකොට ඒ සඳහා B සහ D කියන සිද්ධි දෙක තමයි මේ සඳහා තායික වෙලා තියෙන්නේ. එතකොට 2020 වර්ෂයේදී අපිට ඔන්න විදිහට ප්‍රශ්නය ලබා දීලා තියෙනවා. ඊළඟට අපි බලමු ඒ වර්ෂයේම ලබා දීලා තියෙන අනිකුත් ප්‍රශ්නය පිළිබඳව ඒකෙදිත් අපිට දීලා තියෙනවා පහත සඳහන් A B C යන සිද්ධි යුගලයේ අධ්‍යයනය කොට 39 වෙනි ප්‍රශ්නෙට පිළිතුරු සපයන්න කියලා. එහෙනම් අපි ඒ සිද්ධියේ තියෙනවා ක්‍රීඩාවේදී තහනම් උත්තේජක දීර්ඝ කාලිනව භාවිත කිරීම වැඩි වෙනකොට සිරුරට දැඩි හානි පැමිණීමේ අවදානමත් වැඩි වෙනවා. ඊළඟට දිගු කාලීන දිනපතා දිගු වේලාවක් ඉඳගෙන රූපවාහිනී නැරඹීම ක්‍රියාකාරකම් වැඩි වෙනකොට සෞඛ්‍ය ආශ්‍රිත යෝග්‍යතා වර්ධනය කර ගැනීමේ හැකියාව අඩු වෙනවා. ඊළඟට නිවැරදිව ධාවන අභ්‍යාස වල යෙදීම වැඩි වෙනකොට ධාවන වේගයේ වර්ධනය වීමත් වැඩි කර ගන්න පුළුවන්. දැන් අපෙන් අහනවා ප්‍රශ්නේ පළමු වෙන්නේ වැඩිවීම දෙවැන්නේ වැඩිවීම කරේ බලපාන සිද්ධි යුගලයේ වන්නේ. එතකොට අපි දන්නවා A සහ C කියන පිළිතුරු. එහෙනම් තුන්වෙනි පිළිතුරු මේ සඳහා ලබා දෙන්න පුළුවන්. එතකොට අපි විභාගෙ ලියන ආසන්නම වර්ෂයේදී අපිට ලබා දීපු ප්‍රශ්නේ පිළිබඳව අවබෝධය ලබා ගනිමු. මේකෙදි කුඩා වෙනස් වීමකුත් ප්‍රශ්නවල කරලා තියෙනවා. ඒ ජාතිය ප්‍රශ්නෙකුත් අපි ඒ රටාවට අනුව කරමු. එතකොට ඒ අවුරුද්දේ 18 වෙනි ප්‍රශ්නේ බොහෝ වෙලාවට ලබා දුන්නේ මෙන්න මේ ආකාරයට. පහත සඳහන් ප්‍රකාශ හා හේතුව සම්බන්ධයෙන් නිවැරදි වර්ණය තෝරන්න. ඒ වගේ ඒක ඇතුළත ප්‍රකාශයක් දීලා තියෙනවා. ප්‍රකාශයේ අවම වශයෙන් දරුවාට මාස 6ක් සම්පූර්ණ වන තෙක් මව් කිරි පමණක් ලබා දීම අවශ්‍ය වේ. ඊළඟට හේතුව මාස 6ක් දක්වා දරුවාගේ ශරීරයේ හා මොළයේ වර්ධනයට අවශ්‍ය සියලුම පෝෂක වර්ග මව් කිරි වල අඩංගු වේ. එතකොට මේකේ ප්‍රකාශය වගේම හේතුවත් සත්‍ය වෙනවා. එහෙනම් අපිට මේ සඳහා පළවෙනි පිළිතුරු ලබා දෙන්න පුළුවන්. ඔන්න ඒ අවුරුද්දේ මේ ප්‍රශ්න රටාවේ කුඩා වෙනසක් කරලා තියෙනවා. එතකොට මේ වගේ ප්‍රශ්නයක් මේ අවුරුද්දේ බලාපොරොත්තු වෙන්න පුළුවන් මේ ප්‍රශ්න පත්‍රයට. ඔය 18 වෙනි 20 වෙනි ප්‍රශ්න ආසන්නයේ මේ වැනි ප්‍රශ්නයක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. හොඳයි. ඊළඟට ඒ අවුරුද්දේම ලබාලා දීලා තියෙනවා අපි පෙර සාකච්ඡා කරපු ප්‍රශ්න රටාවේ ප්‍රශ්නයක්. ඒ කියන්නේ 35 ඉඳන් 40 දක්වා ආසන්නයේ ලැබෙන ප්‍රශ්නය. ඒකදී අපිට කියනවා A කියන එකෙන් සබහාදාමත් සමග එක් වෙමින් නිලිමාන අධ්‍යාපන ක්‍රියාකාරකම් වල නිරත වීම වැඩි කර ගන්නකොට වැඩිවීම නිරත වීම වැඩි වෙනකොට සබහාදාමේ අභියෝග තේරුම් ගැනීම ගැන ඒවාට සාර්ථකව මුහුණ දීමේ හැකියාව වැඩි කර ගන්න පුළුවන්. ඊළඟට පාසල තුල විවිධ ක්‍රීඩාවල නියැලෙන සිසුන්ගේ දක්ෂතා හැකියීමට ලක් වීම වැඩි කරනකොට පාසලේ සිසුන් විවිධ ක්‍රීඩා ක්‍රියාකාරකම් වලට යොමු වීම වැඩි කර ගන්න පුළුවන්. ඊළඟට කියනවා ක්‍රීඩාවේ නීති රීති වලට පටහැනිව ක්‍රියා කිරීම වැඩි වෙනකොට සාධාරණ තරඟ සංකල්පය අනුව තරඟ කිරීම අඩු වෙන්න පුළුවන්. එතකොට දැන් අපි අහනවා පළමු වෙන්නේ වැඩිවීම දෙවැන්නේ වැඩිවීම කරේ බලපාන සිද්ධි යුගලය දැක්වෙන අක්ෂරය හෝ අක්ෂර වන්නේ. එතකොට අපි දන්නවා A සහ B කියන අක්ෂර දෙකෙන් පෙන්වන්නේ පළමු වෙන්නේ වැඩිවීම සහ දෙවැන්නේ වැඩිවීම කරේ. එහෙනම් අපිට පිළිතුර තුන්වන පිළිතුර විදිහට ලබා දෙන්න පුළුවන්. හොඳයි. එහෙනම් ඔබට මේ ප්‍රශ්න රටාවන් පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති. මේ ප්‍රශ්න රටාවේ ප්‍රශ්න අනිවාර්යයෙන්ම මේ මෑත කාලීන වර්ෂ 6 තුළ විභාග ප්‍රශ්න පත්‍රය අහලා තියෙන බව අපිට මේ ප්‍රශ්න රටාව අධ්‍යයනය කිරීමෙන් අපිට තේරුම් ගන්න පුළුවන්. එහෙනම් 2022 පරාන් 23 කියන වර්ෂයේ ලැබෙන ප්‍රශ්න පත්‍රයටත් මේ ජාතිය ප්‍රශ්න ලැබීමේ හැකියාව තිබෙනවා කියලා අපිට අනුමාන කරන්න පුළුවන්. ඒ අනුව මේ ප්‍රශ්නෙට ඔබ හොඳින් සූදානම් වෙලා පිළිතුරු සපයන්න. එතකොට ඔබට මේ අවශ්‍ය කරන සියලු ලකුණු මේ රටාවෙන් ලැබෙන සියලු ප්‍රශ්න වලට සියලු ලකුණු ඔබට ලබා ගැනීම හැකියාව තියෙනවා. හොඳයි. එහෙනම් අද පාඩමෙන් අද වීඩියෝ පාඩමෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ කොටස. එතකොට මේ කතා කරපු කොටස පිළිබඳව හොඳින් අධ්‍යයනය කරන්න. එතකොට ඔබට මේ ප්‍රශ්න රටාව පිළිබඳව අධ්‍යයනයක් කරලා මේ වර්ෂයේ ලැබෙන මේ ජාතියේ ප්‍රශ්නෙට හොඳින් පිළිතුරු ලියා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් තව ඉදිරි දිනකදී ඔබට තවත් මේවා මේ ආකාරයේ වීඩියෝ පාඩමක් ගෙන ඒමට බලාපොරොත්තු වෙන්න මා සමුගන්නවා. අයබෝවන්.